ආදරෙන් පිළිගන්නවා anush.lk YouTube channel එකට. අද වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ කොහොමද ඔයා ගාව තියෙන HDMI cable එකකින් නැත්නම් HDMI cable එකකින් කොහොමද lap එකේ තිරය TV එකේ තිරයට ගන්න කියලා. මේ HDMI cable එකක් ඔයාට හොයාගන්න පුළුවන් online ගෙන්න ගන්නත් පුළුවන් නැත්නම් ඔයාගේ ටවුන් කඩේකට ගිහිල්ලා ඔයාට එතනිනුත් ඔයාට HDMI cable එකක් කඩේකිනුත් මිලදී ගන්න පුළුවන්. පළවෙනිම කරන්න ඕනේ HDMI cable එකේ එක පැත්තක් අපි සවි කරන්න ඕනේ අපේ ලැප් එකේ හරි නැත්නම් ඩෙස්ක්ටොප් එකේ හරි සවි කරන්න ඕනේ. ඒ එක පැත්තක් ඒකට සවි කරලා ඉවර වෙලා TV එක ගන්නවා. TV එකේ තියෙනවා HDMI පෙරක් TV වල නැහැ. පෙරමේ තියෙන TV වලට විතරයි මේක කරන්න පුළුවන්. ඒ TV එකේ එක පැත්තක තියෙන HDMI cable එක ඒකට සවි කරලා ඉවර වෙලා තියෙන්නේ ඕගොල්ලන්ගේ රිමෝට් එක ගන්නවා වගේ TV එකේ. ඒ TV එකේ රිමෝට් එක අරන් ඉවරලා ඒකේ තියෙනවා source කියලා බටන් එකක්. මෙන්න මේ source කියන බටන් එක උඩ එකපාරට ටච් කරලා ඉවර වෙලා ඕගොල්ලන්ට පෙන්නනවා එතකොට AV mode එකට දාන්න ඕනේද HDMI mode එකට දාන්න ඕනේද USB mode එකට දාන්න ඕනේද කියලා. එතකොට ඔයාලට පෙන්නනවා එක දිගට මේ පෙන්නනකොට ඔයා ගහපු කෙවෙනිය. ඒ කියන්නේ ගහපු තැන. ඒ තැනට කියන නම තියෙනවා HDMI 2 or 1. ඒ HDMI ඔයා දෙකටම දාලා බලන්න ඔයාට ඒක අඳුර ගන්න බැරි නම් එතකොට එකක් හරි වැඩ කරනවා. ඒ විදිහට ඊට පස්සේ ඔයාට තියෙන ලැප් එක හරි නැත්නම් ඩෙස්ක්ටොප් එක හරි ඔන් කරන්න. ඔන් කරාට පස්සේ ඒවලෙම ඔයාගේ තිරේ ඔක්කොම මේ ලැප් එකේ තිරය නැත්නම් ඩෙස්ක්ටොප් එකේ තිරය ඔයාගේ TV එකේ තිරයට එනවා. මේක හරි ඊසි වැඩක්. හරි යාළුවනේ මගේ වීඩියෝ එක හොඳයි නම් පල්ලෙහා තියෙන ඔබට subscribe button එක ඒක ඔබට all select දෙන්න. මගේ වීඩියෝ like කරන්න, මගේ වීඩියෝ share කරන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් මම යනවා.